Hello කොහමද? අපි මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ USB drivers install කරන විදිය සහ Arduino IDE එකට කොහොමද අපි ESP32 board එක add කරගන්නේ කියලා. මුලින්ම Arduino IDE එක open කරගෙන ESP32 එක USB වලින් plug කරනවා. ඊට පස්සේ මෙන්න මෙතන Arduino IDE එකේ tool වල port කියන එකේ අපිට COM port එකක් පෙන්නනවා නම් අපේ USB drivers තියෙනවා. එතන මොකුත් පෙන්වන්නේ නැත්නම් අපිට සිද්ධ වෙනවා USB drivers install. මොකද්ද මේ USB drivers කියන්නේ? USB drivers කියන්නේ මෙන්න මේ අපේ තියෙන ESP32 module එක කෙලින්ම අපේ කම්පියුටර් එකේ USB එකත් එක්ක communicate කරන්න බෑ. ඒකට අපිට ඕන වෙනවා USB to UART bridge එක. මේ IC එකෙන් තමයි අපේ ESP32 module එකයි USB port එක අතර communication එක හදන්නේ. අපි USB drivers install කරනවා කියලා කරන්නේ මෙන්න මේ IC එක අපේ කම්පියුටර් එකට හඳුන්වලා දීමක්. මේ තියෙන්නේ USB to UART communicate කරන IC එක. මේක එක එක board වල එක එක IC එනවා. ඒ ප්‍රධාන වශයෙන්ම තියෙන්නේ මේ ch340 සහ cp210x කියන IC වර්ග දෙක. මුලින්ම බලන්න ඕනේ ඔයාගේ බෝඩ් එකේ තියෙන IC එක මොකක්ද කියලා. ඒකට ගැලපෙන drivers ඊට පස්සේ අපි install කරගන්න ඕනේ. අපි මුලින්ම බලමු කොහොමද මේ cp210x කියන IC එකට drivers install කරන්නේ කියලා. මේ වගේ links ඔක්කොම description එකේ දාලා තියෙනවා. එතනින් ගිහින් download කරගන්න පුළුවන්. මේකේ download කියන tab එකේ අපිට බලා ගන්න පුළුවන් මේකේ drivers එක තියෙනවා. මේකේ මෙන්න මේ Windows driver කියලා තියෙන එක ක්ලික් කරලා download කරගන්න. එතකොට අපිට zip file එක download වෙනවා. ඒක extract කරගෙන ඒකේ තියෙනවා 64 version setup එක ඒක install කරගන්න. සාමාන්‍ය software එක install කරන විදිහටම install කරගන්න තියෙන්නේ. ඒ වගේම ඔයාගේ තියෙන මේ ch340 කියන IC එක නම් ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ site එකට ඇවිල්ලා downloads වල මෙන්න මේ download කියන button එක click කරලා download කරගන්න. එතකොට අපේ setup එක download වෙනවා. download වුණාට පස්සේ ඒක double click කරලා install කරන්න තියෙන්නේ. settings මොකද හදාන්න නැහැ නිකම්ම install කරන්න තියෙන්නේ. setup එක double click කරාම මෙන්න මේ වගේ window එකක් එනවා. මේක install කියන එක click කරන්න. මීටත් අමතරව වෙනත් IC එකක් නම් ඔයාගේ board එකේ තියෙන්නේ. ඔයාලට Google එකේ search කරලා drive එක download කරලා install කරගන්න පුළුවන්. ඊට පස්සේ Arduino IDE එක open කරලා ආයෙත් ඔයාගේ board එක plug කරලා බලන්න tools වල port එකක් පෙන්නනවද කියලා. එතන පෙන්නනවා නම් ඔයාගේ drivers හරියට install වෙලා තියෙන්නේ. එතනත් පෙන්නන්නේ නැත්තම් හරියට drivers උත් install කරා නම් device manager එකට ගිහිල්ලා බලන්න මොකක්ද ප්‍රශ්නේ කියලා. ඒක අපි කම්පියුටර් එකට ප්ලග් කරගෙන තියෙන්නේ. Arduino IDE එකේ boards වලට ගියාම අපේ ESP32 කියලා board එකක් පෙන්වන්නේ නැහැ. ඒකට ඉස්සෙල්ලාම අපි Arduino IDE එකට add කරගන්න ඕනේ අපේ ESP32 එක. ඒකට කරන්න තියෙන්නේ මෙන්න මේ expressive site එකට ගිහිල්ලා මෙන්න මේ තියෙන stable release link කියන එක copy කරගන්න. copy කරගෙන Arduino IDE එකට ඇවිල්ලා file වල preference වල මෙන්න මේ additional board manager URL කියන එකට paste කරන්න. මෙතන boards කීපයක් add කරලා තියෙනවා නම් ඔයාලට කමා වලින් separate කරලා board සේරම add කරන්න පුළුවන්. ඊට පස්සේ OK කරන්න.
මෙතනත් ඕකේ කරන්න. දැන් ටූල් වල බෝඩ් මැනේජර් වලට ගිහිල්ලා සර්ච් කරන්න ESP32 කියලා. එතකොට ඔයගොල්ලන්ට පෙන්වනවා මෙන්න මෙතන ESP32 by expressive system කියලා. අන්න ඒක ඉන්ස්ටෝල් කරන්න. ඊට පස්සේ ක්ලෝස් කරන්න. ආයෙ ටූල් ටැබ් එකේ බෝඩ්ස් වල දැන් පෙන්වනවා ඔයගොල්ලන්ට ESP32 කියලා. ඒකෙත් version කිහිපයක්ම තියෙනවා. ඔයගොල්ලෝ හරියට දන්නේ නැත්නම් මොකක්ද හරි මේක කියලා. මෙන්න මේ ESP32 Duo module කියන එක ක්ලික් කරන්න. හරි. දැන් අපිට තියෙන්නේ සාමාන්‍ය විදිහට ප්‍රෝග්‍රෑම් කරන්න. මුලින්ම මේකට link example එක දාලා බලමු. මේ ESP32 development board වල සාමාන්‍ය දෙවෙනි පින් එකට LED එකක් කනෙක්ට් කරලා තියෙනවා. ඊළඟ වීඩියෝ එකෙන් හරියටම මේකේ පින් configuration එක ගැන කතා කරමු.